සිනාසන. ඔව් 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 ඔව්. ඇයි සීයේ උඩරට මැණිකෙට හැමදාම වහිනකොට කඳු පාත් වෙන්නේ? ආදරේට බං, ආදරේට. ඒ කොහොමද? පායන කාලෙට මැණිකලාට ඒත්තු දාන්න බැරුව හිටිය උඩරට පැත්තේ කඳු වහිනකොට මරාල වගේ මැණිකලාගේ ඇඟට කඩා වැටෙන්නේ නැතුව තියේ. සීයා මොනවා කියනවාද මන්දා? මොකද සීයේ ලංකාවේදී මහතට හිටපු අලි ජපානයට ගෙනිච්චාම කෙට්ටු වුණා කියලා අලි සමිතියෙන් කියන්නේ. එහෙනම් ෂුවර් එකටම අලින්ට කොළ කන එක නවත්තලා කෝටු දෙකෙන් නූඩ්ල්ස් කන්න කියලා කියන්න ඇති. බලන්නකෝ සීයේ තායිලන්තයෙන් දුන්න අලි ලංකාවේ සත්කාර මදි කියලා ගෙනියන්න හදන්නේ. මේකනේ හීන් පුතේ හවසට හවස ස්පා යන්න පුරුදු වෙච්ච අලිනේ. ලංකාවේ තායිලන්තේ වගේ 5000ට හරියන්න ට්‍රීට්මන්ට් දෙන්නෙත් නෑනේ. ඒක හින්දා යන්න හදනවා ඇති. එතකොට සීයා කියන්නේ ලංකාවේ ස්පා වල ක්වොලිටිය මදි හින්දා අලි ගෙනියනවා කියලාද? වෙන මොකද්ද ඉතින්?.